Just stay where you are, please. පාර්ලිමේන්තුව අසල සාමකාමී විරෝධයක් ගෙන ගියපු තරුණයන් සහ තරුණයන් 13 ක ප්‍රමාණයක් අද කිසිදු දැනුවත් කිරීමකින් තොරව පොලිස් භාරයට ගත්. ඉතින් ඔවුන් පොලිස් භාරයට ගන්නවා එක්කම රට වෙනුවෙන් එදත් කතා කරපු රටේ මේ අරගල වෙනුවෙන් අපිත් එක්ක හැමෝම විශ්වාස කරනු නීති සංගමයේ සහ නීති මහත්වරුන් 105 රජ ප්‍රමාණයක් අද ඒ කර්තව්‍යය පොලිසියෙන් අවස්ථාව දුන්නේ නැහැ පොලිසියෙන් කිව්වා අපදෙන්න බෑ කියලා ඒ නමුත් අවස්ථාවක නිදිදමරුන් රට වෙනුවෙන් නිදිදමරුන් අපේ ජනතාව වෙනුවෙන් එක තුළ මේ තරුණයන් බේරා ගැනීමට අප ලබා දෙන්න කටයුතු කරගත්තා ඉතින් මේ අරගලයේ විශේෂ සම්දිස්ථානයක් තමයි මේ මොහොත හේතුව නිදි මහපුරණ 150ක් ගාන වැඩි ප්‍රමාණයක් අඩු කාලයකින් එකතු වුණා බර්තමැටි ආයතන සරතොදේ නිදි මහපුරණ සේවක ගමන ඉතින් ඒත් එකම රටේ ජනතාව සුළු කාලෙකින් කඩුවල විශාලිය අසලට එකතු වුණා අඩුවෙල පාලමේ කොස්වත තලාහේන රාජගිරිය මුරැල්ල ටවුන් හෝල් ඉබිඩි වඩ රෝමෙන් ගෝල් ෆේස් දක්වා යන්නේ ඉතින් ඔබත් අපි අයිතාක්ෂණය කියලා බලන්න පුළුවන් ඉතින් හැකියාව තියෙන ඔබ හැමෝමත් නිවස ඉදිරි පිටින් මොකද මේ තමයි රටේ සම්දිස්ථානයක් නේද ඒක තමයි අපි හැමෝම හිතුව අපි වෙනුවෙන් නීති ක්‍රියාත්මක වෙන්නේ නැති වෙයි රටේ ජනතාව ඉල්ලන නීති ක්‍රියාත්මක වෙන්නේ කියලා හැබැයි ඒ නීති ක්‍රියාත්මක මාගේ පොලිසිය අසරණයි මොකද හේතුව ජනතාව අද ජනතාවට ඒ අවශ්‍ය වෙන බලන්නයි මේ තමයි නීති ස්වාධිපත්‍ය ගත සියලුම තරුණයන් එකපාරම ගත සියලුම තරුණයන් යතර මේ සම්පූර්ණ ගමනේ මේ නීති තම හතරුන් ගොඩක් වෙලාවට නිහාන සිටි අපිට තව සිළු මොහොතකින් ඒ මොහොතේම ගලා ගන්න පුළුවන් දැනට මේ වෙනුවෙන් ක්‍රියා කරු වෙනින් මහත්වරු
පුංචි මාස සාකච්ඡාවක් කරනවා. ඉතින් මේ එකතු වීම තමයි වෛද්‍යවරු රාජකාරිවරු සහ විද්‍යාවරු මේ සියලුම දෙනා සියලුම ශිෂ්‍යවරු සියලුම දෙනා එකතු වෙන්නේ මේ තරුණ නීතිවරු දිහිටි අධ්‍යක්ෂකවරු බහුල නම නීතිවරු මේ ආවේ අපි අර බලාපොරොත්තු නියම නීති වෙනුවෙන් අපිට ඒ ස්වාධිපත්‍ය ඒ ඉතින් අපිට දැක්කා පුළුවන් වුණා ජනතාව බලාපොරොත්තු වෙන ඒ ජනතාවගේ ඒ නීතිය ඒ විදිහට කරනවා තියෙනවා අපි හිතනවා පොලිසිය මේ විදිහට ජනතාවගේ පැත්තෙන් හදලා කරයි කියලා කියනවා किसी तरण किसी प्रश्न इन पमाभिरा शक्ति अवश्य
ඔවුන්ට අවශ්‍ය මේ රට ගොඩ ගන්න හැබැයි අව ප්‍රශ්නේ තියෙන්නේ උඩින් එන ඕඩරේ ඔන්න කියන්න කිව්වොත් නෑ वाणी අඩුවෙල මාළමේ අර තලංගම පවර් බැංක් එකක්ද පවර් බැංක් එකක්ද නැත් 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 මොන එකද ආ ඔෆ් වුණා ඉතින් කඩුවෙල මාළඹේ තලංගම අතරින් එහාට राजगिरी वडरूम इन हेमोम इन मे इन्हें ये नीति ये सहाय अरगना मे हेमोम रथपेल पालकिन रथपेल पालकिन गमन करना गोटकूट आराधना कर मे अब इन दम मार्केट इन राजगिरी मे तरम दुंदेन आराधना कर अभी बलपुरे अपने लगने काले नवत नवता नीति संगम सह मे विपमस्या सह गिदर दिमापियो इन कल नीति महत्व तीन ये सहाय अपने हेमदान एक गौरव एक
ඔවුන්ගේ ශක්තිය නැත්නම් ඒ ශක්තිය නැත්නම් ඒ ශක්තිය නැත්නම් अंतिम पोलिस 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 असल නීති සංගමයේ වෛද්‍යවරු මේ හැමෝම අපිත් එක්ක පොලිසිය විතරයි තනි වෙලා ඉන්නේ පොලිසියට ආරාධනා කරනවා එන්න එකතු වෙන්න මේ ආදරය දෙයක් එක්ක पार्लिमेंट तो हाई सिक्योरिटी जोन का है ना आपे कोलो टिका नहीं ना जोन ना जोन ना जोन नहीं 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 जोन ¿Qué?
अभी ले रहा मैं विद्या हेमदाम रटे अत्य नीति संघ नीति अतर अभी फलवीन एलियट बेस इसलिए इसक सिद्धिया बेनकोट एलियट बेस जैसे मिरीहाने सिद्धिय संबंध नुगेगुड़ साविटिया जैसे कैगल सिद्धिया एक अर्थंगूट का हेम विलाक गोल फेस सरकल भूमि एक मैना गोगम अर्लिग मंदिर हेमतन हिटिया मेक मे तरुण पीरसगे अरगलिया मेक समस्त रटे अलागते समस्त जनता अरगलिया मे अरगले नीति अश्वास अभी विशेष मेरटे निदास अध्यापन इगन गिद्या जनता महजन मुदल बधु मुदल इगन गे अभी ऐतिहासिक वगकी मेवरला मग हरया नो है कि मे संबंधे ओडेम वस्ताव अभी दू अद पोडी फेसबुक पनेडे की गेवा नीति मे अंदुन अभी अखंड मे अरगले ओणेम वस्ताव ओणेम सुधार जनता जनता किसी भाई साम काम नीति विरोधी नोड़ा संबंध कर